අද වීඩියෝ එකෙන් අපි කතා කරමු බෝට්ටුවෙන් කැම්පස් යන හැටි. යමු වීඩියෝ එකට. වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්න ඕනේ පල්ලා තියෙන චුටි subscribe කියලා රතුපට බටන් එකේ බටන් එක ක්ලික් කළා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැපැත්තෙන් තියෙන bell icon එක. ඒ bell icon එක ක්ලික් කළොත් මම දාන ඊළඟ වීඩියෝ එක auto notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ බෝට්ටුවෙන් කැම්පස් යන එක ගැන කතා කරන්න කලින් අපි කතා කරන්න ඕනි කොහොමද සාමාන්‍ය ක්‍රමයට කැම්පස් යන්නේ කියලා. අපි උසස් පෙළ විභාගය ඉවර කළාට පස්සේ අපි කරපු විෂයන් සහ අපි මේ විෂයන් වලට ගත්ත ලකුණු වලට අනුව අපිට හම්බ වෙනවා ඉසඩ් අගය කියලා අගයක්. ඉසඩ් ඩිස්කෝ එක කියලා අපි කියන්නේ. මෙන්න මේ ඉසඩ් ඩිස්කෝ එකට අනුව අපි ඊට පස්සේ අපිට විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවෙන් ඒ අත්පොත නිකුත් කළාට පස්සේ සහ විශ්වවිද්‍යාල වලට ඇප්ලිකේෂන් දාන්න කිව්වට පස්සේ අපි අපේ ඉසඩ් ඩිස්කෝ එකත් පදනම් කරගෙන ඒ වගේම මීට කලින් ඒ විශ්වවිද්‍යාල වලට පාදි පාඨමාලා වලට බඳව ගත්ත ඉසඩ් ඩිස්කෝ එකත් ගැන පොඩ්ඩක් හිතලා බලලා උදාහරණයක් විදිහට මම මෙහෙම ළමෙක් ගන්නම්කෝ. ළමෙක් ඉල්ලනවා එයා ජීව විද්‍යාව, භෞතික විද්‍යාව සහ රසායන විද්‍යාව විෂයන් තුන කරලා එයා කිසි ඉසඩ් අගයක් අරගෙන එයාගේ උසස් පෙළ විභාගෙට එයාගේ විශ්වවිද්‍යාල අත්පොතේ යාට කියනවා ඉසඩ් ඩිස්කෝ එකට අනුව එයාගේ කැමති උපාධි පාඨමාලා පිළිවෙල එවන්න කියලා. එයා මුලින්ම ඉල්ලනවා කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ, ඊට පස්සේ ඉල්ලනවා කැලණිය විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨය, ඊට පස්සේ ඉල්ලනවා ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨය. ඔය විදිහට ඉල්ලලා ඊට පස්සේ ඉල්ලනවා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ දන්ත වෛද්‍ය පීඨය වගේ දේවල් එහෙම ඉල්ලලා එයා උපාධි පාඨමාලාවල් 10ක් 15ක් විතර ඉල්ලලා එයාගේ අත්පොතෙන් දැන් ඔන්ලයින් තමයි දාන්න ඕනි. කලින් වගේ අත්පොත පුරවලා යවන්න බෑ. ඒ ඔන්ලයින් ඇප්ලිකේෂන් එක සබ්මිට් කරනවා. ඊට පස්සේ එයා ඒකට අදාළව අපි තැපෑලෙන් යවන්න ඕනි ඩොකියුමන්ට්ස් වගේකුත් තියෙනවා. ඒ ඩොකියුමන්ට්ස් ටික විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවට දැම්මට පස්සේ මේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවට මේ විදියට රටේම ඉන්න උසස් පෙළ ඉවර කළා උසස් පෙළ සමත්තා එවනවානේ ඇප්ලිකේෂන්. අන්නේ ඉල්ලුමට අනුව අපේ ඉසඩ් අගයන් සලකලා බලලා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවෙන් නිකුත් කරනවා අවම කඩයිම් ලකුණු කියලා ලකුණක්. අපි කට් ඔෆ් මාක් කියලා කියන්නේ මම කලින් ඒ ගැන කට් ඔෆ් මාක් ගැන වීඩියෝ එකක් කළා. ඒක ඔයාලට බලන්න පුළුවන් මේ උඩ තියෙන YouTube කාඩ් එකේ. ඉතින් මේ කට් ඔෆ් මාක් හැදෙන්නේ කොහොමද කියලා අපි බලනවා නම් හරියට ශිෂ්‍යත්වයේ කඩයිම් ලකුණු හැදෙනා වගේම තමයි ශිෂ්‍යත්වයේ කට් ඔෆ් මාක් හැදෙන ක්‍රමයයි මේ ක්‍රමයයි අතර ලොකු වෙනසක් නැහැ. දැන් උදාහරණයක් විදිහට අපි යම්කිසි පාසලක් සලකලා මේ පාසලට ශිෂ්‍යත්වයේ සමත් ළමයි ඉල්ලුම් කරනවා නම් ඒ පාසලේ කැපැසිටි එක තියෙන්නේ ළමයි 100ක් ගන්න නම්. ඒ කියන්නේ දැන් ළමයි 10000 ගාණක් ඉල්ලුම් කරලා තියෙනවා මේ පාසලට ඇතුල් වෙන්න. හැබැයි පාසලේ කැපැසිටි එක තියෙන්නේ ළමයි 100ක් ගන්න. එතකොට ඒගොල්ලෝ බලනවා මේ පාසලට ඉල්ලලා තියෙන වැඩිම ලකුණු කාටද තියෙන්නේ කියලා. මේ දැන් මේ තත්ත්වය අනුව වැඩිම ලකුණු අපි හිතමුකෝ ශිෂ්‍යත්වයේ ලකුණු 200 නේ උපරිම ගන්න පුළුවන්. ලකුණු 199 තමයි වැඩිම ලකුණු ඉල්ලලා තියෙන්නේ. 199 ඉඳලා ඒගොල්ලෝ ගණන් හදනවා 100ක් පල්ලෙහාට. ඒ කියන්නේ 100 වෙනියා කවුද ඉන්නේ කියලා. ඒතකොට 199යි 5 දෙනෙක් හිටියා හැම ඉඳලා ඒගොල්ලන්ගේ 100 වෙනියා හම්බුනේ 179 කියන ලකුණ නම් අධ්‍යාපන අමාත්‍යාංශයෙන් කියනවා මෙන්න මේ පාසලේ කට් ඔෆ් මාක් එක තමයි ශිෂ්‍යත්ව ලකුණු 179 කියලා. එතකොට ලකුණු 179ක් සහ ඊට උඩින් ගත්ත අයට තමයි ඒ අපි කලින් කතා කරපු පාසලට යන්න පුළුවන්. එතකොට ආසන්න වශයෙන් අර ඒගොල්ලන්ගේ කැපැසිටි එක 100 නම් ඒක 98 වෙන්නත් පුළුවන්. 101 102 වගේ ගණනක් වෙන්නත් පුළුවන්. ආසන්න වශයෙන් හරියටම ගන්නේ 100 දෙනයි. ඉතින් අන්නේ විදිහට තමයි ශිෂ්‍යත්වයේ කට් ඔෆ් මාක් හැදෙන්නේ. ඉතින් ඒ ක්‍රමයම තමයි මේ විශ්වවිද්‍යාල අත්පොතෙන් අපි විශ්වවිද්‍යාල වලට ඉල්ලුවාම කට් ඔෆ් මාක් හැදෙන්නේ. ඉතින් එතෙන්දි සිද්ධ වෙන්නේ තර විදිහම අපේ ඉසඩ් ඩිස්කෝ එකට අනුව අපි මෙන්න මේ උපාධි පාඨමාලා වලට ඉල්ලුවාට පස්සේ කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයට අපි උදාහරණයක් විදිහට ගමු. මේ ගණන් හරිම ගණන් නෙමෙයි. ගන්න පුළුවන් 50 දෙනයි නම් එක අවුරුද්දකට ඒගොල්ලන්ගේ වැඩිම ඉසඩ් අගේ 50 දෙනාගෙන් ඉල්ලපු අයගෙන් වැඩිම ඉසඩ් අගේ ඉල්ලලා තියෙන්නේ 3.2 කියලා අපි හිතමු. 3.2 තමයි වැඩිම ඉසඩ් අගේ. ඒ කියන්නේ දශම ස්ථාන 4ක් තියෙන්න ඕනේ. මේක 3.2යි 1යි 5යි 6 නම් වැඩිම ඉසඩ් අගේ. එතන ඉඳලා 50ක් පල්ලෙහාට බලනවා. ඒ පල්ලෙහාට බලලා අන්නේ 50 වෙනියගේ ඉසඩ් අගේ තමයි ගොඩක් දුරට ඒගොල්ලන්ගේ කට් ඔෆ් මාක් එක වෙන්නේ. එතකොට ඒ ඉල්ලපු අයගෙන් අන්නේ අඩුම ඉසඩ් අගේ ඒගොල්ලන්ගේ කට් ඔෆ් මාක් එකේ ඉඳලා උඩ තිබිච්ච 50 දෙනාට තමයි යන්න පුළුවන් වෙන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයට. ඉතින් මේ කට් ඔෆ් මාක් එක හදද්දි තව කාරණයක් සලකලා බලනවා. මොකද මේ කට් ඔෆ් මාක් හදද්දි බලන්නේ සම්පූර්ණ ශ්‍රී ලංකාවම එකක් විදිහට සලකලා නෙමෙයි. ශ්‍රී ලංකාවේදී විශ්වවිද්‍යාල වලට ඇතුළත් කරගන්නකොට ඇතුළත් කරගන්න ක්‍රමවේදය වෙන්නේ 140ක් ගන්නවා සමස්ත අපි මෙරිට් පදනමෙන්. ඒ කියන්නේ මුළු ලංකාවෙම වැඩිම ලකුණු ගත්ත 140
කෙලිමු විශ්වවිද්‍යාල වලට ගන්නවා. ඒගොල්ලෝ ඉල්ලන උපාධි පාඨමාලා වලට ඒගොල්ලන්ගේ සෙට්ටගේ අනුව ඊට පස්සේ 55% ගන්නවා දිස්ත්‍රික්ක පදනමෙන්. ඒ කියන්නේ දිස්ත්‍රික්ක 25 වැඩිම ලකුණු අනුව ඉතුරු 55% ගන්න දිස්ත්‍රික්ක පදනමෙන්. ඊට පස්සේ ඉතුරු 5% ගන්නේ දුෂ්කර පදනමෙන්. දුෂ්කර අධ්‍යාපනයේ දුෂ්කරයයි සැලකෙන දිස්ත්‍රික්ක 14ක් විතර විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවෙන් නම් කරලා දිනවා. අන්නේ දිස්ත්‍රික්ක 14ට තමයි අර 5% ජනගහන අනුපාතය අනුව බෙදලා යන්නේ. ඉතින් අපි බේසික් දේවල් ගොඩක් කළා කතා කළා. ඉතින් දැන් අපේ කතා කරන්න ඕනේ ප්‍රධාන මාතෘකාව මේක නෙමෙයි කොහොමද බෝඩ්ටුවෙන් කැම්පස් යන්නේ කියලා. ඉතින් දැන් මේ වෙද්දි අර මම කියපු ක්‍රමයන් අනුව කට් ඔෆ් මාක් ඇවිල්ලා ඉවරයි. ඒ කතාව සිද්ධ වෙලා ඉවරයි. දැන් කට් ඔෆ් මාක් වලට පස්සේ කොහොමද බෝඩ්ටුවෙන් යන්නේ කියන එක තමයි දැන් කතා කරන්නේ. ඒක සිද්ධ වෙන්නේ මෙන්න මෙහෙමයි. දැන් හිතන්න ළමෙක් ඉන්නවා සුනිමල් කියලා. මේ සුනිමල් උසස් පෙළ විභාගයට භෞතික විද්‍යා විෂය ධාරාවෙන් පෙනී ඉඳලා මෙයාගේ ආසාව තියෙන ඉංජිනේරුවෙක් වෙන්න. ඉතින් මෙයා මේ ඉංජිනේරුවෙක් වෙන්න ශ්‍රී ලංකාවේ රාජ්‍ය විශ්වවිද්‍යාලවල තියෙන සියලුම ඉංජිනේරු පීඨ ටික අර විශ්වවිද්‍යාල අත්පොතේදී පුරවලා ඊට පස්සේ මෙයාගේ ආසාව ඉංජිනේරුවෙක් වෙන්න තිබුණාට එතනින් පස්සේ එයා පුරවනවා IT විෂය ධාරාවට අදාළ උපාධි පාඨමාලා 2කුත් ඊට පස්සේ භෞතික විද්‍යාව එහෙම නැත්නම් ෆිසිකල් සයන්ස් වලට අදාළ උපාධි පාඨමාලා 3කුත්. හැබැයි මේ සුනිමල්ගේ ආසාව ඉංජිනේරුවෙක් වෙන්න තිබුණාට එයාගේ ඉසඩ් ඩිස්කෝ එක යාට මදි වෙනවා ශ්‍රී ලංකාවේ තියෙන රාජ්‍ය ඉංජිනේරු පීඨයකට යන්න. එයා මොකද කරන්නේ? එයාට හම්බ වෙන්නේ ෆිසිකල් සයන්ස් යුනිවර්සිටි ඔෆ් ශ්‍රී ජයවර්ධනපුර කියන උපාධි පාඨමාලාව. ඉතින් මෙයා ටික දවසක් කල්පනා කරනවා මේ උපාධි පාඨමාලාවට දැන් කට් ඔෆ් මාක් ආවා. එයා දන්නවනේ එයාට හම්බෙලා තියෙන ෆිසිකල් සයන්ස් කියලා. ඉතින් එයා කල්පනා කරනවා මම ෆිසිකල් සයන්ස් යනවාද නැද්ද කියලා. මොකද මෙයා මේකට යන්න ආස නැහැ. ඊට පස්සේ එයා දෙමාපියොත් එක්කත් කතා බහ කරලා ඊට පස්සේ එයා තීරණය කරනවා මේ ෆිසිකල් සයන්ස් උපාධි පාඨමාලාවට ලියාපදිංචි නොවි පෞද්ගලික විශ්වවිද්‍යාලයක ඉංජිනේරු උපාධි පාඨමාලාව හදාරන. ඉතින් එතකොට එයා මේ උපාධි පාඨමාලාවට ලියාපදිංචි වෙන්නේ නැති නිසා එයා වෙනුවට එතන දැන් මේ වෙද්දි හිස්තන පුරවලා තියෙන අර මං කලින් කියපු විදිහට රිසල්ට් වලට ඒ උපාධි පාඨමාලාවට ගන්න පුළුවන් 50 දෙනයි නම් ඒ 50 දෙනා කැල්කියුලේට් කරලා 50ට අනුව තමයි කට් ඔෆ් මාක් එක හදලා දෙන්නේ. හැබැයි එතෙන්දි දැන් එයා ලියාපදිංචි වුණ නැති වුණාම එතන හිස්තනක් එනවා. ඒ හිස්තන පුරවන්න ඒ අදාළ පුරප්පාඩුව පුරවන්න මේ වෙද්දි ගෙදර ඉන්න හෝ ඊට පල්ලෙහා තියෙන උපාධි පාඨමාලාව කට් ඔෆ් මාක් එක ඊට පල්ලෙහාන් තියෙන උපාධි පාඨමාලාවක කෙනෙක් ඒ හිස්තන පුරවන්න උඩට එනවා. ඉතින් ඒ උඩට ආවම ගොඩක් වෙලාවට ඒක ෆිසිකල් සයන්ස් වගේ එකක් නම් ගෙදර ඉන්න මේ වෙද්දි යුනිවර්සිටි ග්‍රෑන්ට් කමිෂන් එකෙන් not selected කියලා ආපු කෙනෙක්ට ටික කාලයක් යද්දී අපි අර බෝඩ්ටු වෙනවා කියන පදනමෙන් එයාට බෝඩ්ටුවක් එන්න පුළුවන් අර ෆිසිකල් සයන්ස් උපාධි පාඨමාලාවට. ඉතින් එතකොට අර අදාළ 50 සිලෙක්ට් කළාට ඒ 50න් එක්කෙනෙක් තීරණය කරපු හින්දා ඒ උපාධි පාඨමාලාව කන්ටිනියු කරගෙන නොයන්න එයා වෙන තැනකට යන හින්දා එයාගෙන් ඇති වෙච්ච පුරප්පාඩුව වහන්න පල්ලෙහා ඉන්න කෙනෙක් උඩට ගන්නවා. ඒ කියන්නේ ගෙදර ඉන්න කෙනෙකුටත් ආයිත් අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ඔය විදිහට එක්කෙනෙක් නෙමෙයි වෙන්නේ ලංකාවේ ගොඩක් දෙනෙක් ඔය විදිහට වෙනවා. මම මේ විදිහට තව උදාහරණයක් ගන්නම්. තව එක්කෙනෙක් ඉන්නවා නිමල් කියලා. මේ නිමල්ට ඕමනාව වෛද්‍යවරයෙක් වෙන්න. ඉතින් මේ නිමල් වෛද්‍යවරයෙක් වෙන්න ශ්‍රී ලංකාවේ තියෙන සියලුම වෛද්‍ය පීඨවලට ඉල්ලුම් කරලා ඊට පස්සේ දානවා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ දන්ත වෛද්‍ය පීඨයක්. හැබැයි මෙයාගේ ඉසඩ් ඩිස්කෝ එක මදි වෙලා වෛද්‍ය පීඨවලට ඇතුළත් වෙන්න මෙයාව ඇතුළත් කරගන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ දන්ත වෛද්‍ය පීඨයට ඇතුළත් කරගන්නවා නෙමෙයි. හරියටම කියනවා නම් සිලෙක්ට් වෙන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ දන්ත වෛද්‍ය පීඨයට. ඉතින් නිමල් තීරණය කරනවා මේ වතාවේ යා පළවෙනි වතාවට ඔසස්පෙල්ට පෙනී හිටපු ඉඳන් මේ වතාවේ දන්ත වෛද්‍ය පීඨයට ලියාපදිංචි නොවි දෙවනි වතාවට ඔසස්පෙල්ල කළා කොහොම හරි වෛද්‍ය පීඨයකට යනවා කියලා. එතකොට මෙයා වෙනුවෙන් අර දන්ත වෛද්‍ය පීඨේ වෙන් කරගත්ත රිසර්ව් කරපු ඉඩකඩ පුරප්පාඩු වෙනවා මෙයා දන්ත වෛද්‍ය පීඨේ ලියාපදිංචි නොවිච්ච හින්දා. ඉතින් දන්ත වෛද්‍ය පාඨමාලාව ගැන ටිකක් වෛද්‍ය වලට යටින් වගේ තියෙන ටිකක් උඩින් තියෙන පාඨමාලාවක් හින්දා එතකොට සිද්ධ වෙන්නේ අර දන්ත වෛද්‍ය පීඨයේ පුරප්පාඩුව පුරවන්න ඊට යටින් ඉන්න කෙනෙක්. සමහර විට ආයුර්වේද වෙන්න පුළුවන්, එහෙම නැත්නම් නර්සින් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් බයෝසයන්ස් වෙන්න පුළුවන්. යටින් ඉන්න කෙනෙක් උඩට එනවා දන්ත වෛද්‍ය පීඨයට. එතකොට මේ බයෝසයන්ස් වල ඉන්න කෙනෙක් නම් දන්ත වෛද්‍ය පීඨය වෙනකන් උඩට ආවේ යාගේ බෝට්ටුවකින්. එතකොට බයෝසයන්ස් වල ආයෙත් 30 තැනක් හැදෙනවා. එතකොට බයෝසයන්ස් වලට ඊට පල්ලෙහා තියෙන ෆිසිකල් සයන්ස් හරි මොකක් හරි උපාධි පාඨමාලාවක ඉන්න කෙනෙක් ඒ වෙනුවට උඩට එනවා. එතකොට ඒ වෙනුවට අර ෆිසිකල් සයන්ස් වල හැදෙන පුරප්පාඩුව පුරවන්න ගෙදර ඉන්න කෙනෙකුටත් ආයෙත් අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මේක තමයි ඔය බෝට්ටු වෙන ප්‍රොසීඩියර් එක. ඉතින් මේ ප්‍රොසීඩියර් එක හරියටම ශ්‍රී ලංකාවේදී සිද්ධ වෙන්නේ නැහැ කියන්න සාධක තියෙනවා. ඒක තමයි මෙන්න මේ කතාව. ගොඩක් විශ්වවිද්‍යාල කතිකාචාර්යවරු කියන සමහර උපාධි පාඨමාලා කරන්න උදාහරණයක් විදිහට සබරගම විශ්වවිද්‍යාලයේ 20 දෙනෙකුට ඉඩකඩ තිබ්බට සමහර ලාවට ඉන්නේ 12 දෙනයි 13 දෙනයි.
ඒ මොකද අර පුරප්පාඩු පිරවීම යටතේ ඒවට එන්නේ නැහැ. පුරප්පාඩු පිරවීම මේ සර්කියුලේෂන් එක සැරෙන් සැරේ උඩ යට ඉන්න අය උඩට දානවා අයින් වෙන අය වෙනුවට උඩට දානවා කියන එක 7-8 වතාවක් ශ්‍රී ලංකාවේ සිද්ධ වුණා. සමහර වෙලාවට උපාධි පාඨමාලා හැර යන එක මාස 3කට 4කට 5කට 6කට පස්සෙත් සිද්ධ වෙනවා. ඉතින් ඒ වෙද්දි අර සර්කියුලේෂන් ප්‍රොසෙස් එක 7-8 වතාවක් කළා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවෙන් නැවතත් සිද්ධ කරන්නේ නැහැ. ඉතින් සමහර වෙලාවට උපාධි පාඨමාලාවල ඉඩකඩ ඉතුරු වෙලා තියෙනවා පල්ලෙහා ඉන්න අයට අවස්ථාව හම්බ නොවි. ඒ වගේම මේ ගැන මට මෙන්ෂන් කරන්න බැරි වෙච්ච තවත් එක කාරණාවක් තියෙනවා. ඒක තමයි ඔයාට මේ විදියට විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවෙන් ඔයාට බෝට්ටුවක් ඇවිල්ලා හෝ නැතුව හෝ ඔයාට ආවනම් යම්කිසි උපාධි පාඨමාලාවක් උදාහරණයක් විදිහට හිතන්නකෝ ඔයා භෞතික විද්‍යා විෂය ධාරාවෙන් උසස් පෙළ කළා ඔයාට එනවා ඇප්ලයිඩ් සයන්ස් ICT කියන උපාධි පාඨමාලාව ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේදී හදාරන්න පුළුවන් කියලා. ඉතින් ඔයාට මේ උපාධි පාඨමාලාවට ලියාපදිංචි වුණාට පස්සේ ඔයාට හිතනවා නම් මේක කරගෙන යනවා ආසයි මට බෝට්ටුවක් එන්න ඕනි නෑ කියලා ඔයා අනිවාර්යයෙන්ම විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවට ලියුමක් මගින් දන්වන්න ඕනි මට මේ ලැබිච්ච උපාධි පාඨමාලාව හොඳයි පුරප්පාඩු සඳහා මාව සලකා බලන්න එපා කියලා. මොකද ඔයා ඊට උඩින් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්ස් ඉල්ලලා තියෙනවා නම් යනවා හිතන්නකෝ ඔයා ඉංජිනේරින් ඉල්ලුවා ඊට පස්සේ ෆිසිකල් සයන්ස් වෙන මොකක් හරි ඉල්ලලා අන්තිමට තමයි මේ ඉල්ලුවේ ICT කියලා ෆිසිකල් සයන්ස් ICT කියන එක. එතකොට ඔයා මේ ෆිසිකල් සයන්ස් ICT වලට තේරිලා ඊට පස්සේ බැරි වෙලා හරි අර වෙන තියෙන උඩ ඔයා උඩින් ඉල්ලපු ෆිසිකල් සයන්ස් වලට හරි එහෙම නැත්නම් ඊට උඩින් ඉල්ලපු එකට හරි පුරප්පාඩුවක් ඇති වෙලා ඔයාව බෝට්ටුවක් මගින් පුරප්පාඩු පිරවීම යටතේ ඒ උපාධි පාඨමාලාවකට ඔයාව ඇතුළත් කළොත් ඔයාට අනිවාර්යයෙන්ම සිද්ධ වෙන ඒ උපාධි පාඨමාලාව බාර ගන්න මේ පුරප්පාඩු පිරවීම යටතේ හැබැයි ඔයා මේක ලියුමකින් දන්වලා තිබ්බොත් මාව පුරප්පාඩු පිරවීම සඳහා සලකා බලන්න එපා මට මේ ලැබිච්ච උපාධි පාඨමාලාව හොඳයි කියලා ඔයාව පුරප්පාඩු පිරවීමට සලකා බලන්නේ නැහැ. ඉතින් මේක වළංගු වෙන්නේ ලිස්ට් එකේ යට තියෙන උපාධි පාඨමාලාවක් හම්බෙච්ච අයට විතරයි. ඒ කියන්නේ ඕගොල්ලෝ උඩ ඉඳලා ඉංජිනේරින් ඉල්ලලා ඊට පස්සේ මොනවා හරි ඉල්ලලා දෙවෙනියට තුන්වෙනියට නෙමෙයි පස්වෙනියට හයවෙනියට වගේ තියෙන උපාධි පාඨමාලාවක් ඉල්ලපු කෙනෙකුට තමයි මෙහෙම ලියුමක් යවන්න ඕනේ. හිතන්නකෝ ඔයා පළවෙනියට ඉල්ලුවේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨය. ඔයාට පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨය හම්බුණා නම් ඔයා ඒ ලියුම් යවන්න දෙයක් නැහැ. කොහෙටවත් ආව පුරප්පාඩු පිරවීමකට සලකා බලන්නේ. ඔයාගේ ඉල්ලපු ෆස්ට් චොයිස් එක හම්බෙලා. හැබැයි ඔයාට හම්බුනේ ෆස්ට් චොයිස් එක නෙමෙයි නම් සමහර වෙලාවට ඉඩකඩක් තියෙනවා. පුරප්පාඩු පිරවීම යටතේ ඔයා උඩට යවන්නේ. ඒකින්ද මතක ඇතුව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිටු සභාවට ලියුමක් යවන්න ඔයාව පුරප්පාඩු පිරවීමට සලකා බලන්න ඕනේ නැත්නම්. ඉතින් ඔය ටික තමයි මට කියන්න තියෙන්නේ බෝට්ටු වලින් කැම්පස් යන එක ගැන. ඉතින් මට මේ දෙන්දි කාරණා මග ඇරෙන්නේ නැති මම නොදන්න කාරණා සමහර විට මේ වීඩියෝ එකේ මම කියලාත් නැතුව ඇති. ඉතින් ඒ හැමදේම පළලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. එතකොට පුළුවන් මේ වීඩියෝ එක බලන්නේ නැහැට මේ කමෙන්ට් වලින් ඒගොල්ලෝ නොදන්න කාරණා සහ මම නොදන්න කාරණා කමෙන්ට් කියවලා ඉගෙන ගන්න. ඒ වගේම මම නොදන්න දෙයක් තියෙනවා නම් මගේ දැනුමටත් ඒ කමෙන්ට් වලින් මම ගොඩක් දේවල් එකතු කරගන්නවා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඒ වගේම අලුත් දෙයක් කියන්න ඕනේ. මම පළලා YouTube description එකේ දාලා තියෙනවා විශේෂ link එකක්. Facebook page එක. ඒ Facebook page එකේ නම තමයි Pixora by F40 කියලා කියන්නේ. මේ Pixora by F40 කියන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨය මගින් මෙහෙවන මීඩියා යුනිට් එකේ නිල Facebook page එක අනිවාර්යයෙන්ම page එක like කරලා තියාගන්න. එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ සිද්ධ වෙන සියලුම විශේෂ event ඒ වගේම විශේෂ දේවල් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට විශ්වවිද්‍යාල ජීවිතයට අදාළ හැම දෙයකම photos videos බලන්න අනිවාර්යයෙන්ම Pixora by F40 like කරලා තියන්න. ඒ වගේම පල්ලා තියෙන subscribe කියලා රතු පාට බටන් ඒ බටන් එක ක්ලික් කරලා my YouTube channel subscribe කරන්න. ඒ වගේම ඊට පැත්තෙන් තියෙන bell icon එක මේ bell icon එක ක්ලික් කළොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් කරට මම social media like කරන්න follow කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් කරගෙන ඉක්මනට මෙන්නම්. මතක ඇතුව like කරන්න මගේ Facebook page එක. ඒ වගේම follow කරන්න Instagram එක. මතකයිනේ කලින් කිව්වා like කරන්න Pixora by F40. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ට page එක like කරන්න invite එකක් දාන්න.